day after Easter bombings at churches and luxury hotels massacred dozens of Christians. Nearly 300 are dead. 500. කරපු පෙර පින් මදි නිසා වෙනි භවයක සතුන් වගේ කූඩු වෙලා මුදලට බලයට යට වෙලා සංහතියම සතුන් කූඩු කර බලන සතුවත වගේ අපේ ලෝකය සදහට එකිනෙක සෙල්ලක් එකට කැපිලන අඩුවක් නෑ මේ පොඩි රටේ කනකට පුස්තම් විදවු කාලේ විතර ඉදිරිව උඹේ අතේ සිතට ගගන හොඳ වැඩ කරපන් කවදද වැරදුනේ ඌට පුතේ සතුටින් හිටපන් මරණට අරගෙන යන දේය කලපින හිතේ රන බබ වැඩි පුර දැනෙන රංගන්නේ කාටද නටන්නේ තාලෙට රැල්ලට ගිය සිත අද අඬන අගම නාමෙට මැරුව තාවෙත මිනිසම මිනිසට සතුරු වෙලා ගැහුවේ කාගෙද අගමේ ලේබල අතට කඩු මොකට නැත සරණ එකිනෙක සෙල්ලම් එකට කැපිලන අඩුවක් නෑ මේ පොඩි රටේ කනකට පුස්තම් විදවු කාලේ විතර ඉදිරිව උඹේ අතේ සිතට එකගන හොඳ වැඩ කරපන් කවදද වැරදුනේ සතුටින් හිටපන් මරණට අරගෙන යන දේය කලපින හිතේ ඇහෙනා හඬ ඇහෙනා හිත මගේ ළඟ නැති බව දැනෙනා ඇස් අගද වටුනුවේ අගනා කඳුලක් ලෙස උණුසුම ගෙනෙනා ඒ මාවත වසා ජීවිතේ පතා කලකම් පසු පස හඹනා ඒ හේතුව කොට අරම ටිලි කතාද බොරුවම රජ කරනා බුදුහාඳුර දේශනා කරන කවදාවත් වෛරයෙන් වෛරය ඉවර වෙන්නේ නැහැ. අවේරේනච සම්මන්ති. අවේරයෙන් විතර අවෛරයෙන් විතරමයි මේක දිනන්න පුළුවන් වෙන නිසා අවෛරයෙන් මේක දිනනවා කියන මතයට අපි